දැන් අපි බලමු රිපිටිෂන් කියන්නේ මොකක්ද කියලා. රිපිටිෂන් එහෙමත් නැත්නම් පුනරාවර්තනය කියන්නේ නිර්මාණයක් පුරාවටම එකම විෂුවල් එලිමන්ට් එක හෝ විෂුවල් එලිමන්ට්ස් කීපයක් නැවත නැවත භාවිතා කිරීමයි. හොඳින් මතක තබා ගන්න මෙයින් කියවන්නේ විෂුවල් එලිමන්ට්ස් රටාවක් ලෙස නැවත නැවත භාවිතා කිරීම නොවේ. හොඳ නිර්මාණයක එම නිර්මාණය පුරාවටම එහි අංග නැවත භාවිතා කිරීම කරනවා. එයින් විශේෂිත ශෛලියක් සහ නිර්මාණාත්මක ඒකබ්බද්ධතාවයක්ද ඇති කරනවා. අපි උදාහරණයක් ලෙස යම්කිසි සමාගමකට ප්‍රචාරණ කටයුත්තක් සිදු කරනවා යයි සිතමු. එහිදී ඔබ බැනර්ස්, පෝස්ටර්ස්, හෑන්ඩ්-අවුට්ස් එහෙමත් නැත්නම් වෙබ්සයිට් එකක් වැනි දේ නිර්මාණය කරන්නේ නම් සෑම නිර්මාණයකටම එකම වර්ණය, එකම අක්ෂර මාදිගය, එකම වර්ගයේ අලයින්මන්ට් එක, රටා ආදිය භාවිතා කළ යුතු වේ. එවිට එයට හුරු පුරුදු බවක් ඇති වෙනවා. ඕනෑම අවස්ථාවකදී එය දැකීමෙන් ඉතා ඉක්මනින් හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අන්තර්ගත කියවීමකින් තොරවද එහි ඇත්තේ කුමන වෙළඳනාමයද යන්නද වටහා ගන්න පුළුවන් වෙනවා. මේ ආකාරයෙන් රිපිටිෂන් මූලධර්මය ග්‍රැෆික් නිර්මාණයේදී බෙහෙවින් වැදගත් වේ. නිර්මාණයක අවධානය සහ අනුකූලතාව පවත්වා ගැනීමටද බොහෝ ඉවහල් වෙනවා.